ඔව්, මම හරි අමුතු මනුස්සයෙක්. මම ලේසියෙන් කෙනෙක්ව කෙයා කරන්නේ නෑ. ලේසියෙන් කෙනෙක් එක්ක බැඳෙන්නේ නෑ. ලේසියෙන් කෙනෙක්ට හිතේ ඉඩක් දෙන්නේ නෑ. ඒ වගේම මගේ හිත ඇතුළට ගත්ත කෙනෙක්ව ලේසියෙන් අතාරින්නෙත් නෑ. මම 1000ක් ප්‍රශ්න අස්සේ හිටියත් ආදරණීය වචනකින් සැහැල්ලුවක් දැනෙන හරි සරල දේවල් වලින් සතුටු වෙන මනුස්සයෙක්. ඔව්, මම හිතනවා වැඩි. සීරියස් ගන්නවා වැඩි. ආදරේ කරන්න ගත්තොත් හොයලා බලනවත් වැඩි. ඒ වගේම මට රිදෙනවත් වැඩි. සමහර වෙලාවට මගේ ආදරේ වදයක් වගේ දැනුණත් මං ගැන මං වගේ හිතලා බැලුවොත් එහෙම, මාව තේරුම් ගත්තොත් එහෙම, ඔයාට හිතේ සැනසීමෙන්ම ඉන්න පුළුවන් තැනක් මං ළඟ තියෙනවා. ඔයාට සනීපෙට ඇස් දෙක පියාගෙන ඉන්න පුළුවන් තැනක් මං ළඟින් හම්බෙයි. මගේ හිතේ ඉඩක් වෙන් කරපු කෙනෙක් වෙනුවෙන් මට පුළුවන් උපරිමය මම කරනවා. කවදාවත් හිතෙන් අතාරින්න බලාගෙන මම කෙනෙක්ව අල්ලගන්නේ නෑ. හැබැයි අතෑරුණොත් ආයෙ මේ හිත ඔයාට අල්ලගන්නවත් බැරි වෙයි.